Samsung users ලා අතරින් වැඩිම පිරිසක් ආස හොඳම ස්මාර්ට්ෆෝන් එක තමයි මෙන්න මේ Samsung Galaxy S25 Ultra කියන ෆ්ලැග්ෂිප් හොඳම ස්මාර්ට්ෆෝන් එක. ඉතින් මේ ඩිවයිස් එකත් ඔයාට අපෙන් හුවමාරු පහසුකම් හම්බ වෙනවා. ඔයාගේ පරණ ඩිවයිස් එකට කෑෂ් කරගන්න ඒ වගේ ඔප්ෂන් අනිවාර්යයෙන්ම හම්බ වෙනවා. ඉතින් මේකේ තියෙන ප්‍රයිස් රේන්ජ් එක වගේ දේවල් කතා කරද්දි ඉතින් මේ ඩිවයිස් එක විතරක් නෙවෙයි ඔයාට අවශ්‍ය ඕනම මන්ත්ලි ස්මාර්ට්ෆෝන් එකක් S23 Ultra, 4 Ultra මේ ස්මාර්ට්ෆෝන් එක ඇතුළුව මීට වඩා ගොඩක් අඩු ප්‍රයිස් රේන්ජ් එකකින් තියෙන ඕනම ඩිවයිස් එකක් ඔයාලට අපෙන් මිලදී ගන්න පුළුවන්කම තියෙනවා වගේම මේ ඩිවයිස් එකේ මිල ගණන් ගැන කතා කරද්දී ඔයාට මේ තියෙන ඩිවයිස් එක තමයි 12 GB RAM එකත් එක්ක එන 512 GB memory capacity එක, 12 GB RAM එකත් එක්ක එන 512 GB memory capacity සහිත ස්මාර්ට්ෆෝන් එක තමයි මේක. ඉතින් මේ ඩිවයිස් එක ඔයාට කම්පැනි වොරන්ටි ඇතුව, ඩිස්ප්ලේ රීප්ලේස්මන්ට් වොරන්ටි එකක් ඇතුව, ජෙනුයින් කම්පැනි වොරන්ටි සහිතව ඔයාට මේ ස්මාර්ට්ෆෝන් එක රුපියල් ලක්ෂ 4කින් අපෙන් මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ වාසිය මග අර ගන්න එපා. මොකද ටොප් කන්ඩිෂන් එක මේ වගේ ප්‍රයිස් රේන්ජ් එකකින් ඔයාට මේ ඩිවයිස් එක ගන්න අපහසුයි මේ කාලෙත් එක්ක බලද්දි. ඉතින් මේ වගේ ප්‍රයිස් රේන්ජ් එකකින් ඔයාට මේ ඩිවයිස් එක ගන්න තියෙනවා කියන්නේ ගොඩක්ම වටිනවා. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. අපිව සම්බන්ධ කරගන්න පුළුවන්කම තියෙන ඩීටේල්ස් නම්බර්ස් පළවෙනි කමෙන්ට් එකේ පින් කරලා තියෙනවා. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. කිරිබත් මොබයිල් ප්ලැනට් අපි අනිවාර්යයෙන්ම කතා කරන්න. ඒ වගේම තමයි ඔයාගේ සල්ලි හදිස්සියට ඕනම ඩිවයිස් එකක් අපි ගන්නවා. හුවමාරු වට්ටම් ද ඔයාට අපෙන් ලබා ගන්න පුළුවන්කම තියෙනවා.